පින්වතුනි, ජීවිතේට අඳුරක් එනකොට ආලෝකයේ පැත්තට යන්න. ඉවසන්න, මනුෂ්‍යගෙන් එන කරදර ඉවසන්න, බිරිඳගෙන් එන කරදර ඉවසන්න, ලෙඩ දුක් කරදර ඉවසන්න. පුරුදු වෙමු අපි කවුරුත්. බණ කියන මටත් ඔය බණම තමයි. මමත් ශ්‍රාවකයෙක්, ඔබත් ශ්‍රාවකයෝ. මමත් අවසාන මොහොතේ සරණක් ගන්න තැනටපත් වුණා. ඔබත් අවසාන මොහොතේ සරණක් ගන්න තැනටපත් වුණා. මම මේ කියන්නේ බුදුබණ පදයක්, මගේ බණක් නෙවෙයි. මමත් සත්‍යයේ පිහිටියොත් මං බේරෙයි. මමත් දමනය වුණොත් මං බේරෙයි. මමත් ත්‍යාගය අත්හැරියොත් මං බේරෙයි. ඉවසුවොත් මං බේරෙයි. නැත්තම් මටත් නෑ. ඔබත් සත්‍ය තිබ්බොත් ඔබගේ තුල ඔබ බේරෙයි. ඔබත් අත්හැරියොත් ඔබත් බේරෙයි. ඔබ දමනය වුණොත් ඔබ බේරෙයි. ඔබත් ඉවසුවොත් ඔබත් බේරෙයි. ඉවසලා ඉන්න.